युक्रेन हमुदा यांत्रणेम दिदरायवमि युक्रेन जनाधिपति सेलेंस्की युक्रेन हमुदापतिवर्या इवत्किरीमत् समग गतवु पसुगिय सतिय युक्रेन युद्धबिमे तवत् उणुसुम सतियक् वुणा ई वकीम तमयि रुसियानु हमुदा मे युक्रेनीय कियेव् सह कार्किव् नगरवलट देवेंत मिसाइल प्रहारयक् एल्ल कला इतिन् मे सिद्धुवीम समग अदत् अपि कथा करमु युक्रेन युद्धे नवतम तोरतुरु गैन युक्रेन जनाधिपति सेलेंस्की सह युक्रेन हमुदापतिवरया अतर पैवती मत गैटुम मेवन विट हमुदापतिवरया इवत किरीमें अवसान विला तिबेन मेवन विट मे वेलरी सेलुशनीगे गोडबीम हमुदाबार निलदारिया वेच्च ओलेक्सांडर सिरस्कीव नव हमुदापतिवरया लेस पत्करला तिबेन इतिन केसे वुनत युक्रेनिय तुलदी जातिक वीरयेकु लेसत युक्रेने यकड हमुदापतिवरया लेसत नम दरा सिटपु मे हिटपु हमुदापतिवरयाट सापेक्षव मे नव हमुदापतिवरयाट युक्रेन जनताव सह युक्रेन सेबलुन अतर इतामत मुद प्रतिरूपयक गोड नेगिला नेहे ई वगेम ओहु रुसियानु संभावयक सहित पुद्गले ई वगेम तमयि मे वन विट युक्रेन जनताव तुल सेलेंस्कीट वडा वेडी जनप्रियतावयक मे इवत कल हमुदापतिवरया वेच्च वेलरी सेलुश्नी पिलिबंदुव पवतिनवा इतिन बोहो विट मे सिदुवीम युक्रेन जनपति सेलेंस्कीगे देशपालन इरनम तीन्दु करन सिदुवीमक वेयि रुसियानु हमुदा पसुगियदा युक्रेने खार्किव सह कियेव नगर इलक्क कल्ला देवेंत मिसाइल प्रहारयक एल्ल कला इतिन मेम मिसाइल प्रहारय संदहा रुसियानु हमुदा टीयू 95 याना 11ක් සහ टीयू 22 याना 6ක් භාවිතා කරලා තිබුණා इतिन मेहिदी භාවිතා කළ क्रूज मिसाइल මේ යුක්‍රේනයේ කියු නගරයට සහ කාර්කීව් නගරවල ගොඩනැගිලිවල දෙවන්ත විනාශයක් සිදු කළා. ඉතින් මේ වන විට වාර්තා වෙන්නේ මෙම ප්‍රහාරයෙන් එක්කයිකු මියගොස් 10 දෙනෙකු පමණ තුවාල ලබලා තිබෙනවා කියලා. ඒ වගේම මෙම ප්‍රහාරය නිසා කියු නගරයේ 20,000කට පමණ මේ වන විට විදුලිය අහිමි වෙලා තිබෙනවා කියලා වාර්තා වෙනවා. මෙම ප්‍රහාරයේදී පෝලන්ත දේශ සීමාව ආසන්නයටත් මේ මිසයිල් ප්‍රහාරය එල්ල වෙලා තිබුණා. ඒ වගේම තමයි मे युक्रेन युद्धे आरंभकवधिये इंदलम ईलोन मस्क स्टार्लिंक अंतर्जाल सेवे पेंटगने अनुमतिये सहितव मे युक्रेन हमुदावन्गे भाविते संधा अवस्थाव लबादुन्ना इतिन मे वन विटत् मे युक्रेन हमुदावन् तमन्गे प्रहार सार्थक कर गणीम संधा मे स्टार्लिंक अंतर्जाल सेवे भाविता करनवा इतिन मे वन विट मेक युक्रेन हमुदावन्टम पारावळल्लक् बवट पत् वेला तिबेनवा मुकद मे वन विट वार्ता विनवा मे रुसियानु सेबलुनुत मे स्टार्लिंक अंतर्जाल सेवे मे वन विट भाविता करनवा कियला मे स्टार्लिंक अंतर्जाल सेवे रुसियावेदी भाविता करन्न बेहे नमुत मे युक्रेन युद्धे संदहाम मे युक्रेन देश सीमा एतुलत मे स्टार्लिंक अंतर्जाल सेवे लबा दीला तिबेनवा इतिन वेडी दूरटत मे पिलिबंदुव वार्ता वेन्ने मे वन विटत मे स्टार्लिंक अंतर्जाल सेवे गिनुम हिमी रुसियानु सेबलुन सिटिन बवयि ई वगेम तमयि इक्वादोरय ओउन सतु ओसा एकेएम गुवन्नाशक मिसाइल पद्धति 6ක් युक्रेनियट लबा दीमट मे वन विट एकंगत्वये पल करला तिबेनवा इतिन मे गनुदेनुव सिद्धवन्ने अमेरिकाव हरहा ई कियन्ने इक्वादोरय मे गुवन्नाशक मिसाइल पद्धति लबा देन्ने अमेरिकावट इन्पसु मेम पद्धति 6 युक्रेनियट लबा दीमट नियमितयि ඉතින් මෙම ගිවිසුමේ යටතේ මේ පද්ධති මෙහෙවන්නන්ට අවශ්‍ය පුහුණු වීම් වගේම අවශ්‍ය අමතර කොටස් ලබා දෙන්නත් එකඟත්වයේ පළ වෙලා තිබෙනවා. පසුගියදා මේ යුක්‍රේන සිරකරුවන් රැගත් රුසියානු ගුවන් යානයකට යුක්‍රේන ප්‍රහාරයක් එල්ල වුණා. ඉතින් මේ සිදුවීම මේ ආකාරයෙන්ම තියෙද්දී නැවතත් මේ එක්සත් අරාබි එමීර් රාජ්‍යයේ මැදිහත් වීම යටතේ යුක්‍රේන සිරකරුවන් 100ක් සහ රුසියානු සිරකරුවන් 100ක් හුවමාරු කිරීමට මෙම රාජ්‍යන් දෙක පසුගියදා කටයුතු කළා. ඉතින් මේ යුක්‍රේන සිරකරුවන් බොහොමයක් මේ මරියපෝල් ආශ්‍රිත සටන්වලදී අත්අඩංගුවටගත් සෙබළුන් බව තමයි වාර්තා වෙන්නේ. මේ වන විට යුදබිමේ තත්ත්වය ගත්තම මේ ලුහාන්ස් ආශ්‍රිත කූපියන් ස්වේටෝ ක්‍රෙමිනා ලයින් එකේ ක්‍රෙමිනා වලට දකුණින් පිහිටි ප්‍රදේශවල ඉදිරියට යන්න රුසියානු හමුදා පසුගිය දිනවල සමත් වෙලා තිබෙනවා. ඒ වගේම මෙම ඉදිරි ආරක්ෂක වළල්ල පුරාවටම දරුණු ගැටුම් වාර්තා වෙලා තිබෙනවා. ඉතින් මේ වන විට මේ යුක්‍රේන පාර්ශවයෙන් ප්‍රකාශ කරලා තිබෙනවා මේ වන විට මේ රුසියානු හමුදා තරමක් දුරට ඔවුන්ගේ ප්‍රහාර මේ කූපියන්ස් ප්‍රදේශවල අඩු කරලා තිබෙනවා කියලා. ඉතින් බොහෝ දුරට
මේ පවතින අයහපත් කාලගුණය මීට හේතු වෙලා ඇති කියලා තමයි වාර්තා වෙන්නේ. ඒ වගේම ඩොනෙට්ස් වල මේ යුක්‍රේන හමුදාවන්ගේ දැටි ප්‍රතිරෝධය මැදියේ වුණත් බක්මූට් ආශ්‍රිතව ඉදිරියට යන රුසියානු හමුදා සමත් වෙලා තිබෙනවා. ඒ වගේම බෝඩනිව්කා ආශ්‍රිත වනගත ප්‍රදේශවල රුසියානු හමුදා සාර්ථක ප්‍රගතියක් අත්කරගෙන තිබෙනවා. මේ වන විට යුක්‍රේන හමුදා ඉතාමත් අසීරුවෙන් රඳවාගෙන ඉන්න අවුඩියුකා නගරයේ ආශ්‍රිතව මේ අවුඩියුකා වලට දකුණු ප්‍රදේශවලින් ඉදිරියට යන්නත් රුසියානු හමුදා සමත් වුණා. විශේෂයෙන්ම මේ ප්‍රදේශවල මේ යුක්‍රේන ප්‍රධාන ආරක්ෂක වළල්ලේ ඇතැම් ප්‍රදේශවල මීටර් 700ක් තරම් ආසන්න වෙන රුසියානු හමුදා සමත් වෙලා තිබෙනවා. මේ වන විට දර්ශන නිකුත් වෙලා තිබෙනවා. මේ අවුඩියුකා සටන් ආශ්‍රිතව රුසියානු KE-52 හෙලිකොප්ටර් යානයක් මේ යුක්‍රේන ප්‍රහාරයට ලක්වන ආකාරය. ඉතින් මේ පිළිබඳව මේ යුක්‍රේන හමුදාවේ ඔලෙක්සැන්ඩර් ටනස්කි ප්‍රකාශ කරලා තිබෙනවා. යුක්‍රේන යාන්ත්‍රික හමුදාවන්ගේ මෑන්පැඩ් ප්‍රහාරයක් මගින් මෙම රුසියානු හෙලිකොප්ටර් යානය විනාශ වූ බවයි. ඉතින් කොහොම වුණත් මේ අවුඩියුකා සටන් පෙරමුණට මේ වන විට විශාල වශයෙන් රුසියානු සෙබළුන් සහ යුදෝපකරණ සපයමින් පවතිනවා. ඒ වගේම මේ වන විට මේ රුසියානු හමුදා මේ අවුඩියුකා නගර ආසන්නයේ ගොඩනැගිලි වලට ඇතුල් වීමටත් උත්සාහ දරමින් පවතිනවා. ඉතින් මේ වන විට යුක්‍රේන හමුදාවන් පිළි අරගෙන තිබෙනවා මේ අවුඩියුකා ආශ්‍රිතව ඉතාමත් අසීරු තත්ත්වයකට ඔවුන් පත් වෙලා තිබෙනවා කියලා. ඩොනෙට්ස් නගරයේ බටහිර ප්‍රදේශවල රුසියානු හමුදා ප්‍රගතියක් අත්කරගෙන තිබෙනවා. මේ වන විට රුසියානු හමුදා නෝමයිකලියුකා වලට දකුණින් සහ නිරිත දිගින් නෝවමයිකලියුකා දක්වා ගමන් කරමින් පවතිනවා. මේ රුසියානු හමුදාවන්ගේ අරමුණ මරින්කා හා නෝවමයිකලියුකා ආශ්‍රිත ප්‍රදේශවලින් යුක්‍රේන හමුදාවන් පළවා හැරීම බව තමයි වාර්තා වෙන්නේ. මේ සැපුරීෂියා සහ ඩොනෙට්ස් සීමා ආසන්නයේ මේ විලිකා නොවසිල්කා වලට දකුණින් සහ නිරිත දිග ප්‍රදේශවල පසුගිය දිනවල දෙපාර්ශ්වය අතර දරුණු ගැටුම් වාර්තා වුණා. ඒ වගේම ප්‍රියුට්නේ වලට උතුරු දෙසිනුත් රුසියානු හමුදා මේ යුක්‍රේන හමුදාවන්ට ප්‍රහාර ඉල්ල කරලා තිබෙනවා. සැපුරීෂියාවලත් වෙර්බෝක් සහ රොබොට්නි ආශ්‍රිතව තවමත් ගැටුම් වාර්තා වෙනවා. ඉතින් යුක්‍රේන යුද්ධයේ සහ ඊශ්‍රායල් හමාස් ගැටුමේ නවතම තොරතුරුත් එක්ක නැවතත් හමුවෙමු. මෙවැනි වීඩියෝ නැරඹීමට අපගේ චැනල් එක අදම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.